Hello guys. අද මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දෙන්න යන්නේ tags වල තියෙන වටිනාකම සහ tag අපි කොහොමද පාවිච්චි කරන්නේ. එතකොට tags මොන වගේ තැන් වලද දාන්නේ? channel tags දාගන්න කොහොමද? ඒ වගේ දේවල් තමයි මේ වීඩියෝ එකේදී අද අපි කතා කරන්න යන්නේ. ඒක මොනවාද මේ tags? tag එකක් කියන්නේ අපේ වීඩියෝ එක මොකක් හරි title එකකින් අපි සාමාන්‍යයෙන් search කරන්නේ. එතකොට සමහර අය title එක වෙනස් විදිහවල මේ search කරන අවස්ථා තියෙනවා. එතකොට ඒ කියන්නේ සමයි සබස්ක්‍රයිබ් කරහොත් ඉසර 100 ඒ වගේ මොකක් හරි ඒකට කීවර්ඩ් එකක් මොකක් හරි තියෙනවා. ඒතකොට කීවර්ඩ්ස් වල තමයි අපි tags කියන්නේ. එතකොට ඒවයි tag එකක් දැම්මට පස්සේ YouTube එකේ මෙතන search කරලා පස්සේ මොකක් හරි දෙයක් YouTube එකේ ලේසියෙන්ම පුළුවන් ඔයගොල්ලෝ වීඩියෝ එක තෝරලා මේ viewer ට දෙන්න. මොකද එයා ගහන text එකම සමහර YouTube එකේ නැහැ. එතකොට ඒක ළඟින් යන ඒවා තමයි තෝරලා දෙන්නේ. එතකොට ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ tags තියෙනවා නම් ඔයගොල්ලන්ගේ channel එකේ අදාළ tags තියෙනවා නම් එයා ඒ වීඩියෝ එක සජෙස්ට් කරලා පෙන්නනවා. දැන් මේ උදාහරණයක් විදිහට අපි ගමුකෝ මෙතන cooking කියලා. එකයි cooking videos, cooking recipe, cooking tree, cooking toys ඒ වගේ මේවා keywords. ඒතකොට දැන් cooking කියන මේකත් එක්ක අපි keyword මේ විදිහට දාලා තිබ්බොත් මෙතනට අපේ වීඩියෝ සජෙස්ට් වෙනවා. හිතන්නකෝ අපි cooking recipes කියලා දාලා තියෙන වීඩියෝ එකක්. එතකොට අපේ වීඩියෝ එකේ title එක cooking recipes නෙමෙයි. අපේ tag එක තමයි cooking recipe. දැන් cooking recipe කියන මෙතන search එකට අපේ වීඩියෝ එකත් එතන ගිහලා පෙන්නනවා. අපේ impression count එක වැඩි කරගන්න හොඳ ක්‍රමයක් තමයි tags කියන්නේ. දැන් අපි tags කියන්නේ මොනවද කියන මේ තේරුම් ගත්තනේ. අපි බලමු මේ tags කොහොමද අපි මේ add කරගන්නේ අපේ channel එකට සහ videos වලට කියලා. මේ විදිහට තමයි මගේ channel එකේ තියෙන්නේ. මේවා ඔයගොල්ලන්ගේ channel එකේ නෑ පෙන්නන්නේ නෑ. සාමාන්‍යයෙන් basic එක නෑ මේවා වෙනම extension දෙකක් මම දාගෙන මේ හදාන්න තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ මගේ tags ටික. මට ඕනෙම channel එකට tags පෙන්නනවා. ඒතර මේ extension දෙක දාගත්තාම ඔයගොල්ලන්ට පෙන්නනවා මම ඉස්සරහ වීඩියෝ එකේදී කතා කරන මේ extension මොනවාද ඒවා දාගන්න කොහොමද එතකොට ඒවා පාවිච්චි කරන්න කොහොමද කියන එක. අද බලමු ඉස්සරහ tags දාගන්න කොහොමද කියන channel එකට. එතකොට දැන් tags කියන්නේ මොනවද කියලා ඔයාලට අවබෝධයක් තියෙනවා. අපි බලමු දැන් tags ටික දාගන්න කොහොමද කියන එක. එතකොට මම මෙතන යනවා YouTube studio එකට. ඔයගොල්ලෝ හැමෝම YouTube studio එක දන්නවනේ. මම යනවා YouTube studio එකට. හරි. දැන් අපි YouTube studio එකට ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ හැමෝම දන්නා මෙතන YouTube studio එකට එන විදිය. ඔය වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මෙතන. එතකොට අපි YouTube studio එකට ඇවිල්ලා අපි යනවා settings වලට. settings වලට ගියාට පස්සේ ඔයගොල්ලෝ open and general කියන tab එකේ අපි යනවා මේ channel කියන එකට මුලින්ම. අපි දැන් channel එක tags දාගෙන තමයි හදන්නේ. එතකොට මම tags ටික කලින් copy කරලා හදාගෙන තියෙනවා. මෙතන channel එකට අදාළ tags තමයි දාන්නේ. එතකොට ඔය channel එක log channel එක නම් මම දාලා දෙනවා log කියලා දාන්න පුළුවන්. ඔය channel name එක දාන්න පුළුවන්. ඔය country එක දාන්න පුළුවන්. ඒ වගේ channel එකට අදාළ යන videos එක ඔයගොල්ලන්ට දාන්න පුළුවන් tags ටික. මම මෙතන tags ටික add කරගන්නවා. මෙහෙම දාගන්නවා මගේ channel එකට අදාළ tags. එතකොට මේ වගේ සමහර වැරදි වෙතෙවිලා තියෙනවා. මේ වගේ මම tags ටිකක් add කරගන්නවා. එතකොට ඔයගොල්ලෝ හැම වෙලාවෙම try කරන්න. මෙතන තියෙනවනේ අපිට මේ අකුරු 500ක් දීලා. ඒක උඩම ප්‍රයෝජන ගන්න. මෙතන 500ම දාන්න. දැන් මෙතන 72යි දැම්මේ. දැන් මම මේ වීඩියෝ එකෙන් පස්සේ මම තව tags ටිකක් එකතු කරනවා. එතකොට මගේ තියෙන අනිත් වීඩියෝස් එක බල දැන් ලොකෝට මම කරන traveling සහ මේ vlog හින්දා මම මේක දැන්ට වීඩියෝ එකක් දාන්න පාසුවටත් එක්ක මම මෙහෙම add කරගත්තා. දැන් මම මේක customize කරගන්නවා මේ මගේ channel එකට හරියන විදිහට. එතකොට මගේ එක නැති ඒවා මේක අයින් කරලා හදාගන්නවා මගේ channel එකට ගැලපෙන විදිහට. හරි ඊට පස්සේ මම කරන්නේ මෙතන යනවා upload default කියලා එකක් තියෙනවා. දැන් මේක upload default කිව්වහම මේකේ තියෙන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ හිතන්නේ මොකක් හරි වීඩියෝ එකක් දාන්න එකම වීඩියෝ එකේ එකම title එක නා. ඔයාලට මෙතන title එක දාන්න පුළුවන්. ඒ title එක අපි හැම වීඩියෝ එකම upload කරද්දී default විදිහට ඒක වැටෙනවා. එතකොට හිතන්නකෝ ඔයා මෙතන දානවා හැම වෙලාවෙම දාන්නේ how to videos. how to කියලා ඉස්සරහින් මොකක් හරි කරන දෙයක්. එතකොට ඔයාලට මෙතනට how to කියලා දාගත්තා. මෙතනට how to කියලා දාලා ඔහොම තිබ්බට පස්සේ ඔයාලට ආයි වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී දාන්න තියෙන්නේ මෙතන ඉස්සරහට විතරයි. එතකොට මම මෙහෙම දාන්නේ නැහැ මෙතන. මගේ titles මේ වීඩියෝ වෙනස් වෙනවා. එතකොට මම ඒක දාන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා අපේ description එක. එතකොට මම මේ වගේ description එක හදලා තියාගෙන තියෙනවා. දැන් මේකත් එහෙමයි. මේකත් description එක මේක හැම වීඩියෝ එකකටම මේක වැටෙනවා. එතකොට මේක අප්ලෝඩ් කරපු දවසින් ඉඳන් අලුතෙන් දාන්න. කලින් ඒවට වැටෙන්නේ නැහැ. මේක මෙතන edit කරාට පස්සේ මෙතනට මේ
ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් කරලා සේව් කරාට පස්සේ දවසින් ඉඳන් හැම එකක්ම වීඩියෝ එකක් ඉස්සරහට දාන්න යනකොට ඩිස්ක්‍රිප්ෂන් එක ඔටෝ ටික වෙන්න තියෙනවා. අපිට තියෙන්නේ මෙතන උඩට එන්ටර් එකක් ගහලා මෙතන ටික දාගන්න විතරයි. මේ මම පාවිච්චි කරන ඔක්කොම එක්ස්ටෙන්ෂන් ඒවා හැම මම ඉස්සරහ වීඩියෝස් වලදී කියලා දෙන්න. නැත්නම් මේ වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඒකින්ද අදට මම ටැග්ස් ටිකයි මේ ටැබ් එක ගැන කියලා දෙන්නම්. මෙතනින් තියෙනවා විසිබිලිටි. එතකොට මේක හැම වෙලාවම කොහොමද වැටෙන්න ඕනේ? හැම පබ්ලික් ඒ කියන්නේ වීඩියෝ දාපු ගමන් අප්ලෝඩ් වෙනවද නැත්නම් ප්‍රයිවට් තියනවද නැත්නම් මේ අන්ලිස්ටඩ් තියනවද ඒක කොහොමද තියන්නේ කියන එක මේ තීරණය කරන මෙතන. එතකොට මම දෙනවා අන්ලිස්ටඩ්. මම ලිස්ට් කරන්න නැතුව තියන්නේ මෙච්චර දවස් මම ඒක දාලා තිබ්බේ නෑ. දැන් ඔන්න මම දැම්ම අන්ලිස්ටඩ්. ඒක ලිස්ටඩ් නෑ මේ වීඩියෝ එක අප්ලෝඩ් කරාම තියෙනවා. මට ඕනි විදිහට තමයි මම අප්ලෝඩ් මේ කට්ටියට පෙන්න මේ සලස්වන වීඩියෝ එක. ඊට පස්සේ ඉන්නවා අපි ඉස්සෙල්ලා කතා කරපු ටැග්ස්. මෙතනට දානවා සාමාන්‍යයෙන් ඔයා හිතන්න ඔයා දැම්මම වීඩියෝස් දානවනම් 50% විතර වීඩියෝස් වල හැම වෙලාවෙම තියෙන ටැග්ස් තියෙනවානේ. ඒතකොට මම වැඩි හරියක් කරන්නේ vlogs වගේ වීඩියෝස්. එතකොට how to වීඩියෝස්, පොඩි tips and tricks මේ වගේ වීඩියෝස් ඒ වගේ දේවල් කරනවා. ඒතකොට ගොඩක් කරනවා vlogs වගේ වීඩියෝස්. මම මේ ටැග්ස් ටික දාලා තියාගන්නවා මෙතනට. මේ මොකද බලන්න ඒක ලේසි. ඒ කියන්නේ ආයෙ දාන්න ඕනේ නැහැ. ඒතකොට මම මේ ටැග්ස් අදාළ නැති වීඩියෝ එකක් දානවා මම මෙතෙන් ටැග්ස් ටික රිමූව් කරනවා. එතන අප්ලෝඩ් කරද්දිම ටැග්ස් ටික රිමූව් කරලා ඒ අදාළ වීඩියෝ ඕන ටික දානවා. මම වැඩි හරියක් vlogs දාන හින්දා මට ගොඩක් වෙලාවට මේ රිමූව් කරන්න ඕනේ නැහැ. මම මේ ටැග්ස් පොඩ්ඩක් දාද්දි මට 500 මම පුරවන්නේ නැහැ. මොකද ඒ වීඩියෝ එකට අදාළ ටැග්ස් ටික දාන්න මට ඉඩ තියෙන ඕන හින්දා මම මෙතන 200කට කිට්ටු වෙන්න ටැග්ස් වගේ පාවිච්චි කරනවා. අකුරු 200කට කිට්ටු වෙන්න මම මෙතන හැම වෙලාවම අකුරු තමයි මේ කවුන්ට් වෙන්නේ. අකුරු 200කට කිට්ටු වෙන්න ටැග්ස් ප්‍රමාණය පාවිච්චි කරනවා. අපිට මේක ඕන විදිහට සෙටප් කරලා පස්සේ අපිට අත හැකි ඇඩ්වාන්ස් සෙටින්ග්ස් වලට. හරි. ඇඩ්වාන්ස් සෙටින්ග්ස් වලට ගියාට පස්සේ මෙතනක් තියෙනවා. මේ ඔක්කොම අපි වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ගියාම මේවා වෙනස් කරන්න ඩිෆෝල්ට් එකට එන්නේ මේවා. එතකොට මෙතන මගේ ලැන්ග්වේජ් එක සිංහල. මේ වීඩියෝ වගේම සිංහල තමයි වීඩියෝස් ගන්න. ඉතින් ඒකින්ද මගේ ලැන්ග්වේජ් එකම සිංහල තෝරලා තියෙනවා. දැන් මගේ ඔරිජිනල් කන්ටෙන්ට් තියෙන්නේ. දැන් මම මෙතන YouTube license activate කරලා තියෙනවා. මෙතන title and description language එක තෝරන්න පුළුවන්. මම මෙතන තෝරලා නැහැ. මේ මොකද මේ මම මෙතන දැනට තෝරනවා ඉංග්‍රීසි කියලා. ගොඩක් යාට ඉංග්‍රීසි පාවිච්චි කරන ඉංග්‍රීසි හා සිංහල දෙකම ඉංග්‍රීසි එක තේරුම්. මෙතන මේ settings එතකොට improper comment දාන්න බැරි වෙන්න. දැන් මේවා මොනවා හරි අපි මෙතන මේ tabs දෙකේ මොනවා හරි වෙනස් කරොත් අපි වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී මේවා වෙනස් කරේ නැත්නම් මේවා තමයි වැටෙන්නේ. එතකොට අර කැමති විදිහකට මේක සෙටප් කරගන්න පුළුවන්. දැන් මම මෙහෙම තමයි සෙටප් කරන් තියෙන්නේ. මම මෙතන සේව් දෙනවා. දුන්නාට පස්සේ අපි මොකක් හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ගියාම හැම වෙලාවෙම ඒ අදාළ එතන අපි සෙටප් කරපු ටික දැන් මම පෙන්නනවා ඔයගලන්ට මේ තියෙන මගේ ඩිස්ක්‍රිප්ෂන් එක. මේ ඩිස්ක්‍රිප්ෂන් එක මේ කැලේ ඔටෝමැටිකලි වැටෙනවා මේ හැම වීඩියෝ එකකම. දැන් මම මෙතන මේක පොඩ්ඩක් වෙනස් කරගත්තා. ඒක වීඩියෝ එක අප්ලෝඩ් කරලා තමයි වෙනස් කරන්නේ. එතකොට එහෙම නැත්නම් මේකේ ඒ ඩිස්ක්‍රිප්ෂන් එක එහෙමම තමයි. මේක එහෙමම තියෙනවා. මෙතන පොඩි කැලලක් අයින් කරලා තියෙනවා. ඒතකොට මට ඕන නම් මට අයින් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕනි වෙලාවක අපිට අයින් කරන්න පුළුවන්. ඒකින්ද අතනින් මම කොමන්ලි යූස් කරන ටික දාගන්න ඩිස්ක්‍රිප්ෂන් එකට. මොකද මේ ටික හැමදාම ටයිප් කර හරි කොයි හරි පේස්ට් කරන කොපි කරනට වඩා ලේසියිනේ. හැම වෙලාවෙම මේක මෙතන තියෙනවා. එතකොට එහෙම තමයි වීඩියෝ අප්ලෝඩ් කරද්දී ඩිෆෝල්ට් සෙටින්ග්ස් ටික හදාගන්න. එතකොට අපි මෙහෙම පල්ලෙහාට ආවොත් මෙතන තියෙන ඔන්න ටැග්ස්. මෙතන තියෙන ටැග්ස් ටික. එතකොට අර අතන අපි කලින් ඩිෆෝල්ට් ඇඩ් වෙන්න දාලා තිබු ටැග්ස් ටික මෙතන ඔටෝ ඩිෆෝල්ට් මේ අප්ලෝඩ් වෙනවා. එතකොට මම මේ වීඩියෝ එකට මේ ටික අදාළ නැති මේ ටැග්ස් ටික අයින් කරලා මම මෙතන වීඩියෝ එකට අදාළ ටැග්ස් ටික තව එකතු කරලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති මෙතන 496ක් තියෙනවා. අකුරු 4ට ටැග් එකක් නැති හින්දා තමයි මෙතන ටැග් එකක් අඩු නැත්තම් 500ම දානවා. ඒ වගේ තමයි. මෙතන තියෙනවා ටැග්ස් ඕනේ තරම් අපිට හොයලා දාතයි. ඔයගලන්ට මම මගේ දාගෙන තියෙන එක්ස්ටෙන්ෂන්ස් පෙන්වන්නම් ඉස්සරහ වීඩියෝ වලදී. එතකොට මේ හොඳට මේ view count එක වැඩි වෙනවා. ඇත්තටම view count එක වැඩි වෙනවා. මොකද මාත් කලින් ටැග්ස් පාවිච්චි කරේ නැහැ. ටැග්ස් පාවිච්චි කරේ නැහැ. මේ එක්ස්ටෙන්ෂන් පාවිච්චි කරේ නැහැ. ඒකින්ද මගේ views අඩු වෙලා තිබ්බේ. මේ බලන්න මේ තියෙන්නේ අපි ඔයාලට වීඩියෝ එක බැක් කරලා බලුවොත් පේන්නේ මේ ටැග්ස් අතන ඩිෆෝල්ට් වැටෙන් දාලා තිබ්බ ටැග්ස්. මේ වැටලා තියෙන්නේ. මේ තු ටැග්ස් ටික තමයි මම මේකට ඇඩ් කරලා තියෙන්නේ මේ වීඩියෝ එකට අදාළ. ඒ වගේ ටැග්ස් දාලා ඔයාගේ මේ වීඩියෝ එක SEO පාර්ට් එක හොඳට හදාගන්න.
සාමාන්‍යයෙන් රීච් එකක් නැති වීඩියෝ එකකට රීච් වෙන ප්‍රමාණය වැඩි. ඒතකොට මට ඒක හොඳටම තේරුණේ මම මේක හරියට කරන්න පටන් ගත්තට පස්සේ මගේ views ප්‍රමාණය පොඩි ගානේ වැඩි වෙනවා. මම ලොකු channel එකක් නෙමෙයි. ඒ වුණාට මගේ views ප්‍රමාණය වැඩි වෙන්න පටන් ගත්තා හරියට මේ ටික හැදුවට පස්සේ. ඔයගලන්ට පේනවා ඇති මෙතන tags ටික අප්ඩේට් වෙලා තියෙනවා. එතකොට මෙච්චර tags තිබ්බේ නැහැ අපි ඉස්සර බලද්දි. tags ටික අප්ඩේට් වෙලා තියෙනවා. මේ tags search කළොත් මගේ channel එක පෙන්නනවා. මෙතන මට ඕන නැති tags තියෙනවා. මේ වීඩියෝ එකෙන් පස්සේ අයින් කරලා දානවා. අයින් කරලා වෙනින් tags ටිකක් add කරගන්නවා. එතකොට ඒ වගේ දැන් ඔයාලා log channel එකක් කරනවා නම් මගේ මේ tags ටික බලලා දාගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා වෙනින් channel එකක් කරනවා නම් මේව දාන්න යන්න එපා. මොකද viewer කෙනෙක් මිනිස්සෙක් අපේ වීඩියෝ එක බලන්න එන්නේ එයා සර්ච් කරපු දෙයකින්. එතකොට ඒ අරමුණෙන් එයා ඒ දේ බලන්න අරමුණෙන් තමයි එන්නේ. එතකොට එහෙම ඇවිල්ලා එයාට අවශ්‍ය දේ නොතිබුණොත් අපේ වීඩියෝ එක බෑඩ් ෆීඩ්බැක් එකකට එන්න තියෙන chance එක වැඩි. එතකොට ඒ වගේ දේවල් කරන්නේ නැතුව හරි විදිහට. එතකොට මෙතන ඔයා හිතන්නකෝ ඔයා දැන් මම මෙතන views ගන්න කියලා දැන් ගේමින් වලට හොඳට views තියෙනවා. ඉතින් මම මෙතන දාන ගේමින් නැත්නම් කොමඩි වස්තුදායි වගේ tags ටිකක් ගන්න දානවා. එතකොට මම ඇත්තට වස්තු නෙමෙයි. එතකොට ඒ වගේව කරන්න යන්න එපා. මොකද එතකොට කට්ටිය ඇවිල්ලා ආයි වීඩියෝ එකට එන්ටර් වෙනවා. මේ ආයි ඒක අතහැරලා දාලා යනවා. එතකොට ඒක හොඳ නෑ අපේ වීඩියෝස් වලට. අපේ වීඩියෝ එක බලන්න ඕමනා කෙනෙක් කෙනෙක් තමයි පෙන්වන්නේ. මොකද vlogs බලන්නේ නැහැ කියලා නෑ. vlogs බලන අඩුයි. ඒ වුණාට බලන එක්කෙනා එන්නේ ඕමනාවෙන්. ඒ වගේ තමයි වීඩියෝ එක බලන්නේ එක්කෙනාට ඕමනා දේ දෙන්න. අනවශ්‍ය දේවල් දෙන්න යන්න එපා. බොරු ටැග්ස් දාන්න එපා මේ වීඩියෝස් පස්සේ. හරියට ටැග්ස් ටික දාලා වීඩියෝ මේ ප්‍රොමෝට් කරන්න try කරන්න. එතකොට එහෙම තමයි අද වීඩියෝ එක තව ටැග්ස් හොයාගන්න ක්‍රම තියෙනවා. පාවිච්චි කරන Google Trends එක පාවිච්චි කරන්න. ඒ වගේ වීඩියෝ කරන්න ඕනේ නම් ටැග්ස් හොයාගන්න කොහොමද? ඒ වගේ දේවල් කරන්න ඕනේ දාන කමෙන්ට් එක මම වීඩියෝස් හදලා දාන්නම් ඒවටත්. එතකොට මේ වගේ පැත්තෙන් ඔයගොල්ලෝ පොඩි link එකක් දාන්න පුළුවන් අපේ banner එකට. එතකොට ඒ වගේ දේවල් මේ වගේ extensions add කරගන්න කොහොමද? ඒ වගේ දේවල් වලට මම වීඩියෝස් ඉස්සරහට හදලා දාන්න. හරි. එහෙනම් මම හිතනවා ටැග්ස් ගැන ප්‍රශ්න ඔක්කොම ඉවර ඇති කියලා. එතකොට ඔයගොල්ලන්ට මොනවාරි ප්‍රශ්න තියෙනවා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් කමෙන්ට් ටික බලලා උත්තර දෙනවා. මේ වීඩියෝ හොඳයි කියලා හිතනවනම් ලයික් එකක් දාලා ෂෙයා කරලා subscribe කරලා set ලා ඉන්න. ඉස්සරහට මේ වගේ පොඩි ට්‍රික්ස් කියලා දෙනවා. මොකද දැන් මම කතා කරපු අයත් එක්ක බලද්දි ගොඩක් අය දන්නේ නැති දේවල් පොඩි දේවල් මමවත් දැනගෙන හිටියේ නැති දේවල් මම හොයාගත්තා. මම ඒ දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න ලැහැත්ති. එතකොට subscribe කරලා මේ join ලා ඉන්න. මොනවාද ඕනේ වීඩියෝස් කියලා කමෙන්ට් කරන්න. එතකොට ඒ වීඩියෝස් මට මුලින් ගේන්න පුළුවන්. එහෙනම් අපි තව වීඩියෝ එකකින් සෙට් වෙමු.